රසම රස වටලප්පන්. වටලප්පන් කිව්වම කටට කෙලවරනව නේද? ඇත්තටම හරිම ලේසියෙන් හදාගන්න පුළුවන් අතුරුපසක් තමයි වටලප්පන් කියලා කියන්නේ. මං හදපු රෙසිපි එක තමයි මේ තියෙන්නේ. මං කියලා දෙන්න හදන්නේ. ඔයගොල්ලෝ try කරලා බලන්න. ඉතින් මගේ YouTube channel එකට ඔයගොල්ලන්ව ආදරයෙන් පිළිගන්නවා. පුංචි දෙයක් මතක් කරලා ඉන්න. මගේ channel එක subscribe කරලා නැත්නම් පල්ලෙහා දෙන රතු පාට subscribe button එක click කරන්න. ඊට හැපැත්තෙන් තියෙන bell button එක click කරන්න. එතකොට තමයි මම වීඩියෝ එකක් දාපු ගමන් ඔයගලන්ට notification එක එන්නේ. අපි මුලින්ම වටලප්පම හදා ගන්න ඕන භාජනයේට බටර් ටිකක් තවරලා මේ විදිහට ලෑස්ති කරගන්න. ඔයගලන්ට කැමති භාජනයක් ගන්න පුළුවන්, ස්ටීම් කරන්න පුළුවන් භාජනයක්. ඊට පස්සේ අපි සුවඳ කුඩු එක හදා ගන්නවා. සුවඳ කුඩු එක හදා ගන්න ඕන වෙන්නේ සාදික්ක, කරදමුඟු, කරාබරට, කුරුඳ පොතු කියන මේවා කබලේ බැදලා වංගෙඩි එක කොටලා නැත්නම් බ්ලෙන්ඩර් එකක දාලා කොටලා ගන්නත් පුළුවන්. ඉතින් මේ කුළු බඩු වල ඊටමත් වටිනා ගුණ අඩංගු වෙනවා. කරදමුඟු ආහාර ජීර්ණ කිරීමේ ක්‍රියාවලිය වැඩි දියුණු කිරීමට උපකාරී වන අතර විස බීජ නාශක ගුණත් තියෙනවා. ඒ වගේම තමයි පරිවෘත්තකීය උත්තේජනය කරලා ශරීරයේ විෂ ඉවත් කිරීමේ හැකියාවත් මේ එනසාල වලට තියෙනවා. කුරුඳු පොතු ශරීරගත සීනි මට්ටම පාලනය කිරීම සඳහා උපකාරී වන අතර සාදික්කා ආහාර දිරවීමට උපකාරී වන අතර ඉතාමත් වටිනා ගුණ වලින් යුත් කුළු බඩුවක්. කරාබු නැටි ඈත අතීතයේ ඉඳලම අජීර්ණ තත්ත්වවලට ඉතා හොඳ ඖෂධයක් ලෙස පිළිගැනෙනවා. ඉතින් මේ සුවඳ කුඩු එක අපේ වටලප්පමට ලොකු ගුණයක් එකතු කරනවා. මම හකුරු ග්‍රෑම් 500ක් අරන් තියෙන මේ තියෙන සීනි මිශ්‍ර කිතුල් හකුරු. ඒ නිසා මම වංගෙඩි එක දාලා කොටලා ගත්තේ. හොඳ කිතුල් හකුරු එක වංගෙඩිය දාලා කොටන්න ඕනේ. මේ විදිහට කපනකොට ලස්සනට කැපෙනවා. ඉතින් හොඳ කිතුල් හකුරු එක ඊටමත් මිලාදිකයි. ඒ වගේම මිලාදික වුණාට හොඳ කිතුල් හකුරු ගන්න එකෙන් අපිට බය නැතුව වටලප්පන් කන්න පුළුවන්. සීනි වැඩි වෙයි එහෙම කියලා බයක් ඇති වෙන්නේ නැහැ. මේ තියෙන මං කිතුල් හකුරු වලින් හදාගත්ත වටලප්පන් එක. ඒකේ පැහැ වුණත් වෙනස්. ඉතින් හැකියාවක් තියෙනවා නම් කිතුල් හකුරු වලින්ම හදන්න. අපිට බිත්තර 10ක් ඕන වෙනවා. බිත්තර 10 වෙන වෙනම කඩලා භාජනයකට එකතු කරගන්න. එතකොට අපිට නරක් වෙච්ච බිත්තර තිබ්බොත් හොයාගන්න පුළුවන්. මේ විදිහට කහ මදේ සුදු මදේ මිශ්‍ර වෙන විදිහට පොඩ්ඩක් ගහගන්න. ඕන්ට වැඩි ගහන්න යන්න එපා. උකු පොල් කිරි මිලිලීටර් 300ක් ඕන වෙනවා. පොල් මිරිකලා පැයක් විතර ෆ්‍රිජ් එකේ දාලා තිබ්බහම මේ විදිහට උකු පොල් කිරි ටික උඩට එනවා. අපි වංගෙඩි දාලා කොටාගත්ත හකුරු ටික ලිපේ තියලා පොඩ්ඩක් දිය කර ගන්නවා. ඒකට වතුර මේස හැඳි 3ක් විතර දානවා. ටිකක් වෙලා මදගින් ලිපේ තිබ්බහම මේක හොඳට දිය වෙනවා. එතකොට අර ඉතුරු වෙච්ච කැට ගතිය ඔක්කොම අයින් වෙනවා. සීනි හකුරු මම ඉස්සෙල්ලා කිව්වා වගේ කිතුල් හකුරු වගේ ඉක්මනට පොඩි කර ගන්න අමාරුයි. අන්න මේ විදිහට දිය වෙනවා ටිකක් වෙලා ලිපේ තියෙනකොට. ඊට පස්සේ අපි ලිපෙන් බාලා ඒක නිමෙන්න තියෙනවා. නිමෙන්න තිබුණ ටිකක් හයි වෙනවා. ඊට පස්සේ ඒකට උකු පොල් කිරි ටික දාලා ඒ දෙක හොඳට කලවම් කර ගන්නවා. හකුරු නිමුනම හයිය ගතියට තිබුණාට පොල් කිරි දාලා ටිකක් වෙලා කලවම් කරනකොට හොඳට මිශ්‍ර වෙනවා. මේ හකුරු ඔයගලන්ට වංගෙඩි දාලා කොටන්න නැතුව ග්‍රේට් කරලා ගන්නත් පුළුවන්. දැන් හකුරු එක පොල් කිරි වල හොඳට දිය වුණාට පස්සේ ඒකට අපි බිත්තර ටික එකතු කරනවා. බිත්තර ටික එකතු කරලා ටිකක් ගහ ගන්නවා. මේකට වැනිලා තේ හැන්දක් ඒ වගේම අපේ සුවඳ කුඩු එක මේ වෙලාවේදී එකතු කර ගන්නවා. මේ වෙලාවෙත් ගොඩාක් ගහන්නේ නැහැ. මෙහෙම ටික වෙලාවක් ගහලා අපි පෙරලා තමයි අපේ භාජන වලට එකතු කරගන්නේ. මොකද නැත්තම් මේකේ මේ කුඩු කෑලි ඉතුරු වෙච්ච හකුරු කෑලි හිම ඉතුරු වෙලා තියෙන්න පුළුවන්. අපි ලෑස්ති කරගත්තු භාජනයට දානකොට කට ළඟට වෙනකම්ම දාන්නේ ටිකක් පල්ලෙහින් දාන්නේ. ඊට පස්සේ ඕනම් ෆොයිල් පේපර් එකකින් උඩ වහන්න පුළුවන්. මේකට නම් අර පියනක් තියෙනවා. ෆොයිල් එකකින් වහලා දානවා නම් තමයි හොඳ. අපි මේක ස්ටීම් කරන්න පටන් ගන්න ඕනේ ලිපෙන් භාජනයේ තියලා. නැත්නම් රයිස් කුකර් එකේ දුම එනකොට තමයි වටලපන් එක තියන්න ඕනේ. ඒ වෙලාවේ ඉඳලා විනාඩි 45ක් තමයි අපි තඹ ගන්න ඕනේ. දැන් උස භාජනයකට ගන්නවා නම් ටිකක් ලොකු භාජනයකට මේක ටිකක් වෙලා යනවා. විනාඩි 45කට වඩා වෙලා යනවා සමහර වෙලාවට.
පැතලි භාජනයකට ගන්නවා නම් විනාඩි 45කට කලින් උනත් ස්ටීම් වෙන්න පුළුවන්. මේක ඉක්මනින් ස්ටීම් වෙනවා. විනාඩි 45කින් එළියට අරන් ටූත් පික් එකක් ගහලා බලන්න තැඹිලාද කියලා. ටූත් පික් එකේ කෑලි රැඳිලා තියෙනවා නම් තැඹිලා නැහැ. නැත්තම් තැඹිලා තියෙන්නේ. ඉතින් මම මේ පැයක් ෆ්‍රිජ් එකේ තියලා ගත්ත එක තියෙන්නේ. ඔගොල්ලෝ බලන්න හොඳට මේකේ හිල් හැදිලා තියෙනවා. මේ හිල් මෙහෙම හිල් හැදෙන්නේ ඔන්ට වඩා ගැහැවි නැති වුනහම තමයි. වැඩි ගැහැවුවොත් මෙහෙම හිල් හැදෙන්නේ නැහැ. ඉතින් හරිම රහයි මේ වටලප්පන් එක. අවශ්‍ය ද්‍රව්‍ය ටික මම මෙතන දාලා තියෙනවා ඒක බලා ගන්න. ඉතින් මගේ වීඩියෝ එක ඔයගලන්ට ප්‍රයෝජනවත් වුණා නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න. මම ඉස්සරහට වටලප්පම් ව්‍යාපාරයක් විදිහට කරන හැටිත් වීඩියෝ එකක් අරන් එනවා. ඔයාලට ස්තුතියි මගේ channel එකට ආවට.